ඔන්න එහෙනම් මේ ඊළඟට ගේන්න හදන වීඩියෝ සීරීස් එකෙන් මම කරන්න හදන්නේ O level exam paper එකකට කොහොමද අපි එක්සෑම් එක වෙලාවේ ප්‍රශ්න ටික කියවලා කොහොමද ප්‍රශ්න වලට ඉක්මනට උත්තර දෙන්නේ, කොහොමද අපි ඒ ටික කම්ප්ලීට් කරන්නේ කියලා. ඒ කියන්නේ මම කරා නම් කොහොමද කරන්නේ කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මොකද අපි අවුරුදු දෙකක් තිස්සේ කොහොමත් පාඩම් වැඩ කරනවානේ. අපි පාඩම් කරත් කොච්චර කියන්නේ මොන විදිහට පාඩම් කරත් කොහොම පේපර්ස් කරත් අන්තිමට අපි එක්සෑම් එක වෙලාවේ පර්ෆෝම් කරන විදිහ අනුව තමයි අපිට හොඳ රිසල්ට් එකක් එනවද නැද්ද කියලා තීරණය වෙන්නේ. ඉතින් ඔයාලට මේ ක්‍රමේ ප්‍රැක්ටිස් කරන්න පුළුවන් ගැලපෙන කෙනෙක් ඉන්නවා නම් ඉතින් මම මේ වීඩියෝ සීරීස් එකේ කියලා දෙන්න හදන්නේ මම මේ පේපර් එක කරා නම් මම කොහොමද මොන පිළිවෙලකටද කොහොමද මේ ක්වෙස්චන්ස් වලට කොහොමද ආන්සර් කරන්නේ කියලා දෙන එක. ඉතින් අපි මෙන්න මේ 2024 25 කියන පේපර් එක උදාහරණයකට අරගෙන ක්වෙස්චන් වයිස් මම කරා නම් කරන්නේ කොහොමද කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. මම හිතනවා ඔයාලා මගෙත් එක්ක මේ සීරීස් එක බලාවි කියලා. ඉතින් මං හිතනවා ඔයාලට හොඳ රිසල්ට් එකට යන්න මගේ මේ චූටි චූටි ටිප්ස් ටිකත් හෙල්ප් වෙයි කියලා.